ආයිබෝන් අදත් ඔයගොල්ලෝ සාදරයෙන් පිළිගන්නවා මගේ channel එකට. මම අදත් අලුතෙන් රෙසිපි එකක් අරගෙන ආවා. ඒ තමයි hot battered calamari කියලා. ඉතින් මේ calamari ඔයගොල්ලෝ දැල්ලෝ කොහොමද ඒක බැදලා රසද හදාගන්නේ කියලා. අපි බලමු මේකට මොනවද අවශ්‍ය අමුද්‍රව්‍ය කියලා. මේ තියෙන්නේ calamari එක. මේ calamari හොඳට සුද්ධ කරලා නම් මේ විදිහට කපාගත්තා. මේ කපාගත්ත calamari එක තමයි තියෙන්නේ. ඒකට අපිට අවශ්‍ය වෙන egg white එකක්. ඉතින් ඒ කියන්නේ වික්ටර්ගේ සුදු මත. මම ඒක සුදු මත එක පාවිච්චි කරනවා ඒකට. ඊළඟට නිකම් plain flour ටිකක්, corn flour ටිකක්. ඊළඟට ඒකට අවශ්‍ය අපිට දැවිල්ල අනුව මේ මික්ස් කුඩු ටිකක්, කහ කුඩු ටිකක්, ගම්බිරිස් කුඩු, ලුණු ස්වල්පයක් අවශ්‍ය වෙනවා. ඊළඟට garlic ටිකක් අවශ්‍ය වෙනවා. ඊළඟට කෑලි මික්ස් ටිකක්. මෙන්න මේ ටික තමයි අපිට මූලික වශයෙන් අවශ්‍ය වෙන්නේ. ඉතින් මම දැන් හදාගන්න ඉස්සෙල්ලම අපි කොහොමද මේක සීසනින් කරගන්නේ කියලා. දැන් මම මුලින්ම සීසනින් එක හදා ගන්නවා. ඉතින් පිටි ටික අපි ඉස්සෙල්ලා මේ වගේ බෝල් එකකට දාගමු. corn flour ටික. ඊළඟට මම කහ කුඩු ස්වල්පයක් දාගන්නවා. මේකටම මිරිස් කුඩු තමයි ඒ දැවිල්ල අනුව බලලා දාගන්න. ලුණු ගතිය ටිකක් තියෙන්න ඕන. ඒ නිසා මම ලුණු හොඳට තාමත් කියලා දාගන්නවා. ඊළඟට අවශ්‍ය වෙනවා මේ ගම්බිස් කුඩු. ඉතින් මේ විදිහට දාලා අපි මේක ඉස්සෙල්ලා මේ විදිහට කවලම් කරගන්න. හරි ලේසි. මතක තියාගන්න මෙන්න මේ සීසනින් එක තමයි හොඳට රසට තියෙන්න ඕන. මොකද අපි මේක තමයි අන්තිමට කවලම් කරගන්නේ. ඔයාලා පේන්නේ මෙන්න මේක හරි ලේසි. අතින් මේ විදිහට කවලම් කරගත්තා. ඊට පස්සේ මම ලෑස්ති කරගන්නවා calamari එක. ඉතින් මම මේ බිත්තර එකේ සුදු මදේ විතරයි මේන් ගන්නෙ. මේ විදිහට සුදු මදේ අයින් කරගන්න. කහ මදේ අයින් කරගන්න. එනම් ඊට පස්සේ මේක පොඩ්ඩක් මේ විදිහට කෝට් කරගන්න. මේකට අවශ්‍ය වෙන්නේ සමහර අය මේකටත් දානවා මේ 3-5 කුඩු ටිකක් කහ කුඩුයක් දාන්න පුළුවන්. නමුත් අර සීසනින් එකේ ඒ අවශ්‍ය දේවල් තියෙන නිසා මම මේකට දාන්න යන්නේ. මේක පොඩ්ඩක් අර තෙතමනියක් දෙන්න මේක විතර සුදු මදේ පොඩ්ඩක් කෝට් කරගන්නවා. ඊට පස්සේ මේ මොකද මම දැන් සීසන් එක මිස් කරද්දි මේක හොඳට ඇලෙන්න ගන්නවා මේ සීසනින් එක. ඉතින් ඒකයි මම මේ විදිහට දාගත්තේ. අපිට පේන්නේ නැතිනේ. ඔයාලට දැන් කෙලිම පුළුවන් මේක බදින්න තැනට ගෙනියන්න. දැන් අපි ලෑස්ති කරගන්නවා තෙල් එක. ඉතින් අපි ගැඹුරු තෙලේ තමයි බදින්නේ. ඉතින් මෙන්න මේ තෙල් එක මම ලෑස්ති කරගෙන ඉන්නවා. මේක ලෑස්ති. ඊට පස්සේ අපි දැන් මේක තෙල් එක හරි රසට ආවම පස්සේ අපි බදින්න පටන් ගන්නවා. දැන් අපි මේ විදියට දාගමු මේ සීසනින් එකට. ටිකෙන් ටික දාගන්න, ගොඩක් දාගන්න යන්න එපා. මේ දාලා මේක මේ විදියට කවලම් කරගන්න. ඊට පස්සේ කවලම් කරගද්දි ඔයගොල්ලෝ මතක තියාගන්න ඕන තැන පිටිත් එක්ක දාන්න එපා. පොඩ්ඩක් ගසලා තමයි මේ ඩීප් ෆ්‍රයි කරන්න ඕනේ. ඒක නිසා මේ කීප අපේ තියාගෙන ඊට පස්සේ මේ වගේ කවලම් කරගත්ත අරගෙන ඔයගොල්ලෝ පැත්තකට ගලා ගොඩක් වෙලා තියන්න එපා. අයිමත් තෙත බහින්න ගන්නවා. තෙතමනේ ඇවිල්ලා ඊට පස්සේ මේ ඔක්කොම අයිම ඇලෙන්න ගන්න. මේ පිටි එකේ දැවටුව ගාවම මතක තියාගන්න ඒක බදින්න ඕන. නැත්තම් සමහර අය කරන්නේ මෙහිම මේ පිටි දවටල පැත්තට කරලා තියෙන තමන්ගේ වෙලාවම පස්සේ තමයි බදින්න යන්නේ. ඉතින් එහෙම කරන්න යන්න එපා. ඒකට ඔක්කොම එකට ඇලෙන්න පුළුවන්. ඉතින් එහෙම අත්දැකීම් අපිට තියෙන නිසා තමයි එහෙම කිව්වේ. අපි දැන් බලමු ඒක බෙද ගන්න. ඉතින් අපි මේ විදිහට දාන්න බෙදුවා. මේ ගොඩාක් හද බින්දක දාන්න එපා. මම අද බින්දක දාන්න. දවකට පේන ඇති මේ හොඳට බැදීගෙන යනවා. ඒක තා පොඩ්ඩක් රංගන පාටින් බෙදෙන්න. මේක හරිම ලේසි. තව ටිකක් බෙදෙන්න ඕන. ඕව බදින්න එපා. නැත්නම් මේක ඇතුලේ මේ calamari එක රබරි වෙන්න ගන්නවා. ඒ නිසා ගානට බෙදෙන්න. යාවර පේන ඇති. මේක බෙදීගෙන යනවා. මෙච්චර මේක හොඳට කෝට් කරලා තියෙනවා. මේක දැන් ඔයගොල්ලෝ මේ විදිහට තෙල් ටික බේරලා ගන්න පුළුවන් ඒක. මේ වගේ මේ පේනනේ හොඳට ක්‍රිස්පි එකට බැදලා තියෙනවා. මේක මේ විදිහට කොහොම වට බැද ගන්න පුළුවන්. දැන් ඔයගොල්ලෝ පේනවා ඇති මේක අපි දැන් බැදගත්ත calamari එක. දැන් අපි
මේක හදාගන්න යන්නේ. ඉතින් හදාගන්න මුලින්ම අපිට අවශ්‍ය වෙනවා මේකට මාජරි හෝ බටර් ප්‍රශ්නයක් නෑ ඔයගොල්ලෝ. හැබැයි බටර් දැම්මොත් රස වැඩි වෙනවා. නැත්නම් මාජරින් දාන්න පුළුවන්. ඒක ඔයගොල්ලෝ කැමැත්තක්. මේ විදිහට මේ වගේ මේක හොඳට ස්මෙල් දුන්නාට පස්සේ අපි මේකට එකතු කරනවා garlic ටික. ඒ වගේම ඔයගලන්ට මේකට පොඩ්ඩක් chili flakes ටික එකතු කරන්න පුළුවන්. එහෙම නැත්නම් එකතු කරන්න පුළුවන් chili paste. මේ දෙකේ ඔප්ෂන් දෙකක් තියෙනවා. මම අද එකතු කරන්නේ chili flakes. garlic ටික මේ විදිහට දාගත්තා. ළඟට ඒක ආපම් බෙදීගෙනකොට කැලි මික්ස් දාගන්න. ඊට පස්සේ මේ වගේ මේක හොඳට බැදෙනකොට අපි එකතු කරනවා අපි බැදගත්තු කලමාරි ටික. ඊළඟට කපාගත්ත ස්ප්‍රින්ග් අනියන් ටික. හරි සුවඳයි මේ වෙලාවේ. ඊළඟට කවරම් කරගන්න තියෙනවා. මේක හොඳට කවලම් වෙන්න තියෙනවා. මේක හොඳට බදින්න යන්න එපා. මේ වගේ කවලම් කරගන්න. රන්නම් පාටි හොඳට බැදලා තියෙනවා. මේ විදිහට දාගන්න. ඔයගොල්ලන්ට පේන්නේ නැති මේ හදාගත්ත මම hot batter calamari එක. ඉතින් ඔයගොල්ලෝ දැක්කා කොහොමද ඒක hot batter calamari හදාගන්නේ කියලා. ඉතින් ඔයගොල්ලන්ට මේ සීසනින් එකට ඔයගොල්ලන්ට කැමති විදිහට ඔයගොල්ලන්ට රස අනුව මේ දැවිල්ල වැඩි කරගන්න ඕන නම් අඩු කරගන්න ඕන නම් ඕන විදිහට ඒක කරගන්න පුළුවන්. ඉතින් හරි ලේසි. ඔයගොල්ලොත් මේක try කරන්න හදන්න. හදලා ඉවරලා මොන හරි ගැටලුවක් තියෙනවා නම් අපේ Facebook page එකට හවෝ අපේ පහත link එකට මේ ඔයාලට පුළුවන් comment එකක් දාලා කියන්න ඒකයි කියලා. ඉතින් මම හිතනවා ඔයගොල්ලන්ට යමක් අද අපේ වැඩසටහන ඉගෙන ගන්න නැති කියලා. නැවතත් මේ වගේ ලස්සන වීඩියෝ එකක් හම්බ වෙන තුරු ඔබට සුබ දවසක්. ආයිබෝවන්.